IMF එහෙම නැත්නම් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කියන්නේ දෙවෙනි ලෝක යුද්ධයෙන් සහ 1930 දී ඇමරිකාවෙන් ඇරඹිලා ලෝකෙ පුරාම පැතිර ගිය මහා ආර්ථික අවපාතය නිසා ලෝකයේ ඇතිවුණු ආර්ථික අර්බුදවලට විසඳුම් විදිහට 1944 අවුරුද්දේදී පිහිටුවාගත්තු මූල්‍ය සංවිධානයක්. සමාජික රටවල් 190කින් සමන්විත මේ සංවිධානයේ මූලික කාර්යයන් තුනක් තිබෙනවා. 1. මූල්‍ය පද්ධති නිරීක්ෂණය. 2. විනිමය අනුපාත ස්ථාවරත්වයේ තහවුරු කිරීම. 3. වෙළඳ කටයුතු වලට පවතින බාධා ඉවත් කිරීම. මෙතනදී මූල්‍ය පද්ධති නිරීක්ෂණය කිරීම කියලා හඳුන්වන්නේ ආර්ථිකය ඇතුලේ දූෂණ සහ වංචා සිද්ධ වෙනවද, ආර්ථිකයේ හැසිරීම කොහොමද, ගෝලීය හා කලාපීය බලපෑම මොන වගේද කියන කරුණු කාරණා පිළිබඳව සොයා බැලීම. විනිමය අනුපාත ස්ථාවරත්වය කියන්නේ ඩොලරිය ස්ථාවර මට්ටමක තබා ගැනීම. වෙළඳ කටයුතු වලට පවතින බාධා ඉවත් කරන්න දේශපාලනික වශයෙන් පවතින ප්‍රතිපත්ති වෙනස් කිරීමට ජාත්‍යන්තර මූල්‍ය අරමුදල හරහා උපදෙස් ලබා දෙනවා. සෑම සමාජික රටක්ම IMF එකට කෝටා එකක් ගෙවන්න ඕනේ. ඒ කෝටා එක තීරණය වෙන්නේ අදාළ රටේ ආර්ථික මට්ටම අනුව. ඒ සල්ලි වලින් තමයි IMF එක මේ මූල්‍ය ආධාර සිද්ධ කරන්නේ. මේ වෙනකොට IMF එකට ඩොලර් ට්‍රිලියනයක වත්කම් තියෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ. IMF එකට වැඩිම කෝටා එකක් ගෙවන්නේ ඇමරිකාව 17.4%. මේ ණයදීම් හරහා අදාළ රටවල් පාලනය කිරීමට ඇමරිකාව උත්සාහ දරනවා කියලා විවිධ අවස්ථාවලදී චෝදනා එල්ල වෙලා තිබෙනවා. ඒකෙන් අපි කතා කරලා තිබෙන ලංකාව මුහුණ දෙන ආර්ථික අර්බුදය කියන වීඩියෝ එකකින් ඔයාට ඒ පිළිබඳව තොරතුරු ලබා ගන්න පුළුවන්. උඩින් වැටෙන ලින්ක් එකකින් වගේම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකකිනුත් ඔයාට ඒ ලින්ක් එකට ගිහිල්ලා වීඩියෝ එක බලන්න පුළුවන්. දැන් අපි කතා කරමුකෝ ඇයි ලංකාවට මෙහෙම වුණේ කියලා. ලංකාව කියන්නේ සංවර්ධනය වෙමින් පවතින රටක්. ඒ වගේ රටක් ඇතුලේ විදේශ රටවලින් සහ සංවිධාන වලින් විශාල වශයෙන් ණය අරගෙන රටට දරා ගන්න බැරි පෝර්ට් සිටි වගේ විශාල සංවර්ධන ව්‍යාපෘති ක්‍රියාත්මක කළා. ඒ වගේම ඒ හරහා සිද්ධ වුණු විශාල මූල්‍ය වංචා හා දූෂණ නිසාත් රටට ආපු සල්ලි බොහෝමයක් ඒ හරහා වෙන වෙන accounts වලට ගියා කියන එක රහසක් නෙමෙයිනේ. දැන් මේ වෙලාවේ ලංකාවේ රජය උත්සාහ කරන්නේ ආර්ථික වර්ධනය නැවත ස්ථාපිත කිරීම සහ ආනයන මිලදී ගැනීමේ පදනම මත IMF එක හරහා ලබා දෙන ණය අරගෙන මේ ඩොලර් ප්‍රශ්නය විසඳන්න. IMF එකෙන් ණය ගන්නකොට අර මම කලින් සඳහන් කරපු මූල්‍ය පද්ධති නිරීක්ෂණ ප්‍රතිපත්තිය ඇතුලේ රට තුල සිද්ධ වෙන කරප්ෂන් ගැන හොයන්න IMF එක කටයුතු කරනවා. අන්න ඒක නිසා තමයි ගොඩ කාලයක් මේ IMF එකට යන්න බැහැ කිය ගොඩක් පාලකයෝ ගොඩ වෙදකම් හොයන්න ගිය කියන එක ප්‍රසිද්ධ රහසක්නේ. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ 1997 ඇති කරගත්තු ආණ්ඩු කරන ගැටලු වලට මැදිහත් වීමේ ප්‍රතිපත්ති සහ 2018 දී ඇති කරගත්තු නව පාලන ප්‍රතිපත්තිය මත ඉඳගෙන තමයි මේ වංචා දූෂණ ගැන IMF එක විමර්ශනය කරන්නේ. ඒ වගේම මුදල් විශුද්ධිකරණයට සහ ත්‍රස්තවාදයට මුදල් සැපීමට එරෙහිවත් ඔවුන් ප්‍රතිපත්ති සම්පාදනය කරලා තිබෙනවා. මුදල් විශුද්ධිකරණය ගැනයි ත්‍රස්තවාදයට ආයුධ සැපීම ගැනයි මෙහි ගොඩක් අයට චෝදනා එල්ල වෙලා තියෙනවානේ. කොහොම වුණත් IMF එකත් එක්ක මේ කරන ගනුදෙනුව සාර්ථකද නැද්ද කියලා හොයලා බලන්න IMF එකත් එක්ක ගනුදෙනු කරපු රටවල් දෙකක් උදාහරණ විදිහට ගමුකෝ. ජෝර්දානය ඊශ්‍රායලයේ සමග පැවති සිවිල් යුද්ධය නිසා විශාල ආර්ථික අවපාතයකට මුහුණ දෙන්නට ඔවුන්ට සිද්ධ වුණා. 1989 අවුරුද්දේදී රට තුල නිර්මාණය වෙච්ච ඉහළ විරැකියා අනුපාතය සහ ණය ගෙවා ගැනීමට නොහැකි වීම නිසා IMF එකත් එක්ක පස් අවුරුදු සැලැස්මකට ඔවුන් එකඟ වෙනවා. 1993-99 කාලය තුලේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ජෝර්දානයට 3 වරක් ණය ලබා දෙනවා. ඒ වගේම රාජ්‍ය ආයතන පෞද්ගලීකරණය, බදු ප්‍රතිපත්ති වෙනස් කිරීම, විදේශ ආයෝජන, සරල වෙළඳ ප්‍රතිපත්ති රට තුල ක්‍රියාත්මක කරන්න ජාත්‍යන්තර මූල්‍ය අරමුදලින් උපදෙස් ලබා දෙනවා. මෙන්න මේ ප්‍රතිපත්ති නිසා සහ දීපු ණය නිසා මේ වෙනකොට ජෝර්දාන ආර්ථිකය සාධනීය මට්ටමකට ගන්න පුළුවන් වෙලා තිබෙනවා. දැන් අපි කතා කරමුකෝ ටැන්සානියාව ගැන. 1985 වසරේදී බිඳවැටුණු ටැන්සානියා ආර්ථිකය ගොඩනගන්න IMF ඉදිරිපත් වෙනවා. ඒ හරහා ඔවුන් වෙළඳ බාධක අඩු කිරීම, රාජ්‍ය සහන සේවා කපා හැරීම, රාජ්‍ය ආයතන පෞද්ගලීකරණය කියන ඔවුන්ගේ සුපුරුදු ප්‍රතිපත්ති ටැන්සානියාව ඇතුළේ ක්‍රියාත්මක කරනවා. මෙන්න මේ ප්‍රතිපත්ති නිසා 1981 දී 98%ක් වෙලා තිබුණු දරුවන් පාසල් වලට ඇතුළත් කිරීමේ ප්‍රතිශතය 2000 වසරේදී 66%ට අඩු වෙනවා. ඒකට හේතුව නිදහස් අධ්‍යාපනය පෞද්ගලීකරණය. නිදහස් සෞඛ්‍ය පෞද්ගලීකරණය නිසා රටේ ඒඩ්ස් ආසාදන අනුපාතය 8%ට වැඩි වෙනවා. නමුත් රටේ උද්දමනය අඩු කරන්නත් සත්‍ය දළදේශීය නිෂ්පාදනය වැඩි කරන්නත් මේ ප්‍රතිපත්ති වලට හැකියාව ලැබෙනවා. කොහොම වුණත් අවුරුදු 35ක් තිස්සේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ටැන්සානියාවට අරමුදල සැපයුවත් තවමත් රටේ ස්ථාවර ආර්ථිකයක් ගොඩනගන්න හැකියාවක් ලැබිලා නැහැ. දැන් පොඩ්ඩක් කල්පනා කරලා බලන්නකෝ මේ ප්‍රතිපත්ති ලංකාවටත් ගෙනාවුතින් මොන වගේ තත්වයක් රට ඇතුළේ ඇති වෙයිද කියලා.
එවගේම අද වෙනකොට ශ්‍රී ලංකාව ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් 16 වතාවක් ණය අරගෙන තිබෙනවා. හැබැයි තවමත් අපේ රට ඒ මුහුණ දීපු ආර්ථික අර්බුදවලටම තවමත් මුහුණ දෙමින් ඉන්නවා. රට ඇතුලේ ඉදිකටුවක්වත් හදන්නේ නැතුව ආනයන ආර්ථිකයක් මත පදනම් වෙලා තියෙන රටක් මේ වගේ తాවකාලික විසඳුම් වලින් ගොඩ ගන්න අමාරුයි. ඒ වගේම IMF කියන්නේ දීර්ඝ කාලීන තිරසාර විසඳුමක් නෙමෙයි. මේ හරහා රටේ ජනතාවට විශාල බලපෑමක් එල්ල වෙනවා. අධ්‍යාපනය, සෞඛ්‍ය, බදු, රාජ්‍ය වියදම් කළමනාකරණය කරනකොට ඒකේ ඍජු පහර වදින්නේ පොඩිම මිනිහට. ඒ හරහා දිලිදුකම, ඇති නැති පරතරය සහ විරැකියාව රට ඇතුලේ වර්ධනය වෙනවා. සරලවම IMF කියන්නේ ලෝකෙ පවතින ඩොලරයේ ඒකාධිකාරිය රකින්න කටයුතු කරන ආයතනයක් විතරයි. කලින් කියපු විදිහට IMF එකත් එක්ක ගනුදෙනු කරන රටවල් බොහෝමයක් දීර්ඝ කාලීනව සාර්ථක වෙලා නැහැ. අනිත් කාරණාව තමයි දේශපාලන පන්තිය මේ මොහොතේදී මේ ලැබෙන ණය මොන විදිහටද භාවිතා කරන්න කියන ප්‍රශ්නය. එහෙනම් මොකද්ද මේ ප්‍රශ්නෙට තියෙන දීර්ඝ කාලීන විසඳුම? ආචාර්ය ටියුඩර් වීරසිංහට අනුව මූලිකවම රටේ ආනයන අපනයන කේන්ද්‍රීය ආර්ථික ක්‍රමය වෙනස් කරන්න ඕනේ. ඩොලරය මත තියෙන රඳා පැවැත්ම නැති කරන්නත් ඕනේ. දේශීය ආර්ථිකය ශක්තිමත් කරන්න දේශීය නිෂ්පාදන ප්‍රවර්ධනය කරන්න ඕනේ. මේ වෙලාවේ ලෝකයේ ආර්ථික ප්‍රතිපත්තිය වෙනස් වෙමින් තිබෙන්නේ. රුසියාව, චීනය, ජපානය ප්‍රමුඛ රටවල් ඩොලරය මත පදනම් වෙලා තිබෙන ලිබරල්වාදී ආර්ථික ක්‍රමය ප්‍රතික්ෂේප කරමින් වෙනස් වූ දේශපාලනික ක්‍රමවේදයක් ඇති කරමින් යනවා. මේ වෙලාවේ රටේ විදේශ ප්‍රතිපත්ති වෙනස් කරලා අමරිකාව සහ ඉන්දියාව මත පදනම් වෙච්ච ඩොලර් ආර්ථික ප්‍රතිපත්තිය වෙනුවට ගෝලීය ආර්ථිකය ගමන් කරන මේ නව ආර්ථික ක්‍රමවේදයට අනුගත වුණොත් බොහොම පහසුවෙන් රුසියාවෙන් ලංකාවට තෙල් ටිකයි ගෑස් ටිකයි ගෙන්න ගන්න පුළුවන්. කොහොම වුණත් අවුරුදු ගාණක් පුරාවට රට ඇතුළේ ක්‍රියාත්මක වුණු දූෂිත පරිපාලනය නිසා මේ වෙනකොට මේ තරම් දැවැන්ත ආර්ථික අර්බුදයකට රට මුහුණ දීලා ඉන්නවා. ඒ සියල්ලෙහිම වගකීම අවසානයේ එන්නේ ඔබට. මොකද ඔබ සතු පරමාධිපත්‍ය බලය තමයි රටේ අනාගතය තීරණය කරන්නේ. තවමත් අපිව සබස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ එකක් ආව ගමන් බලන්න බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. ගිහින් නම් ජය වේවා.